welcome you to Learn English with PM YouTube channel. ඉතින් ඔන්න වෙනද වගේම මං අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. So, I am Madhushani. Today I am going to teach you new lesson. මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ අලුත්ම lesson එකක්. So, what is the difference between some and end? මොනවාද මේ some සහ end කියන වචන දෙකේ difference එක වෙනස මොකක්ද කියලා තමයි මම අද මේ lesson එකකින් ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයා අද මගේ මේ පාඩම් මාලාවට සම්බන්ධ වෙන කෙනෙක් නම් අනිවාර්යෙන්ම අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට අලුත් videos නරඹන්න හැකියාව තියෙනවා. ඉතින් අද බලමු මම මේ කියලා දෙන්න යනවා ඔයාලට some සහ any කියන වචන දෙක අපි කොහොමද භාවිතා කරන්නේ කියලානේ. ඉතින් මම ඔයාලට examples ටිකක් board එකේ දාලා තියෙනවා. අපි බලමු මේ දෙකේ difference එක මොකක්ද කියලා. right. දැන් බලන්නකෝ මම මෙතන sentences ටිකක් දාලා තියෙනවා නේද? Look at the first one. බලන්න පළවෙනි එක. පළවෙනි එකේ තියෙන්නේ I need some information about this book. මම මේ sentence එක ගැන මුලින් කියන්න කලින් ඔයාලට මෙන්න මේ some මම මුලින් කියලා දෙන්නේ මෙන්න මේ some භාවිතා කරන්නේ කොහොමද කියලා. අපි some භාවිතා කරන්නේ මොනවා හරි positive දෙයක්. එහෙම නැත්නම් අපිට yes ඔව් කියලා පිළිතුරක් ලැබෙන්න. අපි මොනවා හරි දෙයක් අහන්නේ අපිට ඔව් කියලා පිළිතුරක් අවශ්‍ය නිසා. අපි හිතමු අපි අහනවා do you have some books ඔයා ගාව මොනවා හරි පොත් ටිකක් තියෙනවද? අපිට එතකොට ඒක උත්තරේ එන්න ඕනේ yes ඔව් කියන පිළිතුර. ඒ කියන්නේ අපි දන්නවා සමහර විට යා ළඟ ඒව තියෙනවා කියලා. අන්න ඒ වගේ positive අපිට yes කියලා ඔව් කියලා පිළිතුරක් ලැබෙන ආදී දේවල් අහද්දී අපි some කියන වචනේ භාවිතා කරනවා. ඒ වගේම අපි some කියන වචනේ භාවිතා කරනවා uncountable nouns. ඒ කියන්නේ ගණන් කළ නොහැකි නාමපද සමග. හරි. දැන් අපි බලමු some කියන එක කොහොමද sentence එකකදී යොදාගන්නේ කියලා. ඔන්න ඔයාලට දැන් මතකයි අපි some භාවිතා කරන්නේ positive දෙයක්. ඒ වගේම uncountable nouns එක්ක. positive කියන්නේ අපිට yes කියලා සුබවාදී පිළිතුරක් ලැබෙන දේවල් එක්ක නේද? right. බලන්නකෝ first one. පළවෙනි එක බලන්නකෝ. I need some information about this book. මට ඕන මෙන්න මේ පොත ගැන තොරතුරු ටිකක්. දැන් ඔයාලට පේනවා මේක අපිට yes කියලා පිළිතුරක් ලැබෙන එකක් වෙන්න ඕන. කියන්නේ අපි සමහරට කෙනෙක් ගාව මේ පොත ගැන තොරතුරු තියෙනවා. අපි යාගෙන් ගිහින් අහනවා. එතකොට අපිට yes කියලා ලැබෙනවනේ නේද උත්තරේ. ඒ වගේම ඔයාලට පේනවා මේ information කියන්නේ uncountable noun එකක්. ඒ කියන්නේ ගණන් කළ නොහැකි දෙයක් නේද? uncountable noun එකක්. ඉතින් අන්න ඒ වගේ ගණන් කරන්න බැරි දේවල් සහ positive idea එක තමයි yes කියන්නේ. හොඳ idea අපිට negative නෙමෙයි positive. yes කියලා අපිට ලැබෙන්නේ. අපි සතුටු වෙන උත්තර ලැබෙන්නේ. අන්න ඒ වගේ වාක්‍යයත් එක්ක තමයි අන්න ඒ වගේ අදහස් එක්ක තමයි අපි සම්භාවිතා කරන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ information කියන්නේ අපිට uncountable දෙයක්, ගණන් කරන්න බැරි දෙයක්. තොරතුරු කියන්නේ අපිට ගණන් කරන්න බෑනේ 1 2 3 කියලා නේද? හරි. ඒ වගේම මෙතන positive idea එකක් කියනවා. හරි. Look at the next one. Would you like some tea? මේක මෙතනදී සම්භාවිතා කළා කියලා ඔයාලට පේනවනේ. එහෙනම් මතක තියාගන්න දෙවනි ටිප් එක. ඒ කියන්නේ දෙවනි කරුණ වෙන්නේ අපිට සම්භාවිතා කරන්න පුළුවන් අවස්ථාවක් වෙනවා. When we offering something. අපි කවුරු හරි කෙනෙක්ට මොනවා හරි දෙයක් offer කරනවා නම්. offer කියන්නේ මොකක්ද? What is the meaning of the word offer? අපි මොනවා හරි දෙයක් පිළිගන්නවනවා නම් කෙනෙක්ට මොනවා හරි අපි දෙයක් දෙනවා කෙනෙක්ට. එයා ඒක ගන්න කැමති. අපි යාට ඒක දෙනවා. අන්න ඒ වගේ offer කරන වෙලාවක අපි භාවිතා කරනවා මොකක්ද? some කියන word එක. බලන්නකෝ example එක උදාහරණය. Would you like some tea? තේ ටිකක් බොන්න කැමතිද? පේනවනේ offering. අපි යාට තේ එකක් දෙන්න කැමති. offer කරන්න කැමති. එහෙම නැත්නම් අපිට අහන්න පුළුවන් Would you like some coffee? ඔයා coffee බොන්න කැමතිද? Would you like some orange juice? ඔයා orange juice බොන්න කැමතිද? අන්න ඒ විදියට මොනවා හරි දෙයක් අපි offering කරනකොට කෙනෙක්ට පිරිනමනකොට දෙනකොට පිළිගන්වනකොට අපි භාවිතා කරනවා මොකද්ද word එක some කියන පදය. ඒ කියන්නේ t කියන එකත් අපිට uncountable ගණන් කරන්න බෑ. t 1යි t 2යි කියලා අපිට ගණන් කරන්න බෑනේ නේද? අන්න right. So අපිට ඕන තව example එකක් අපි හදමු.
would you like some books? ඔයාලට පොත් ටිකක් ඕනිද? එහෙම නැත්නම් would you like some අපි හිතමු would you like some milk? ඔයාලට කිරි ටිකක් ඕනිද? අන්න ඒ වගේ. ඒ වගේ අපිට මොනවා හරි offering මොනවා හරි දෙයක් offer පිළිගන්නනකොට අපිට අහන්න පුළුවන් නේද? would you like some water? ඔයාලට වතුර ටිකක් ඕනිද? අන්න ඒ විදියට. right. and look at the next one. ඊළඟ බලන්නකෝ. could you have some sugar? අපි මොනවා හරි දෙයක් ගැන අහනකොට when we asking something මොනවා හරි දෙයක් ගැන අපි තව කෙනෙක්ගෙන් අහද්දී අපිට some කියන පදය භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මොකද්ද? when we asking something අපි මොනවා හරි දෙයක් ගැන අහනකොට අපි මෙන්න මේ some කියන පදය භාවිතා කරනවා. ඉතින් බලමු අපි example එක. could you have some sugar? ඔයාලගේ සීනි ටිකක් තියෙනවද? අපිට ඒක අවශ්‍යයි. අපි ඒක අහන මෙයාගෙන් නේද? අපිට ඕනනම් අහන්න පුළුවන් අපි වෙනස example එකක් ගමු. could you have some salt? ඔයාලගේ ලුණු ටිකක් තියෙනවද? ලුණු තියෙනවද? අන්න ඒ විදිහට. දැන් පේනවනේ ඔයාලට some කියන පදය තියෙනවා. ඒ වගේම මේ sugar කියන්නේ මොකක්ද? uncountable noun එකක්. අපිට ගණන් කරන්න බැරි නාම පදයක් නේද? අපිට 1 sugar, 2 sugar එහෙම ගණන් කරන්න බැහැනේ sugar. එහෙම නැත්නම් salt නේද? ලුණු කියන එක. ඉතින් ඔන්න asking for something මොනවා හරි දෙයක් අහන අවස්ථාවකදී නේද? අපිට some කියන පදය භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. දැන් ඔන්න එහෙනම් ආයෙ බලන්න මම ඔයාලට කිව්වා මුලින්ම මොකද්ද? positive idea එක තමයි අපි සම්භාවිතා කරන්නේ. ඒ වගේම uncountable nouns එක ගණන් කරන්න බැරි නාම පද එක්ක නේද? ඉතින් අපි ඊට පස්සේ ඊළඟ එක ගත්තා offering. when we offer something අපි කවුරු හරි කෙනෙක්ට මොනවා හරි දෙයක් offer කරනවා නම් අන්න එවැනි අවස්ථාවක අපිට මොකද්ද භාවිතා කිරීමේ හැකියාව තියෙන්නේ? some කියන පදය. මොකද්ද? some කියන පදය. and next one asking for something අපි මොනවා හරි දෙයක් තව කෙනෙක්ගෙන් අහනවා නම් when we asking something අපි මොනවා හරි දෙයක් තව කෙනෙක්ගෙන් අහනවා නම් අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා මොකක්ද? some කියන පදය. right. ඉතින් ඔන්න ඔයාලා දැන් ටිප්ස් 3ක් ඉගෙන ගත්තනේ සම්භාවිතා කිරීම සම්බන්ධව නේද? අපි බලමු ඊළඟ ටිප් එක. why don't you give her advice? suggesting something මොනවා හරි දෙයක් අපි යෝජනා කරනකොට කෙනෙක්ට නේද? අපි මොනවා හරි කවුරු හරි කෙනෙක්ට අපි මොනවා හරි දෙයක් ඔන්න යෝජනා කරනවා. අන්න එවැනි අවස්ථාවක අපිට අනිවාර්යෙන්ම භාවිතා කිරීමේ හැකියාව තියෙනවා මොකක්ද? some කියන පදය. මොකද්ද? some කියන පදය. ඉතින් බලන්න example එක. why don't you give her some advice? ඇයි ඔයා යාට advice දුන්නේ නැත්තේ? advice. What is the meaning? අවවාද දුන්නේ නැත්තේ ඇයි නේද? අන්න ඒ විදිහට suggesting something මොනවා හරි දෙයක් අපි යෝජනාවක් ඉදිරිපත් කරනවා නම් මොනවා හරි දෙයක් අපිට පුළුවන් භාවිතා කරන්න මොකක්ද? some කියන පදය. එතකොට ඔයාලට මෙතන තව දෙයක් මම මුලදී කිව්වනේ uncountable noun එකක් එක්ක භාවිතා කරනවා කියලා නේද? එහෙනම් advice කියන්නේ අපිට count කරන්න බෑ. එක advice එක දෙක advice එක අපිට එහෙම count කරන්න බෑනේ. අන්න එහෙනම් uncountable noun එකක් එක්ක තමයි මේක භාවිතා වෙලා තියෙන්නේ. දැන් මම හිතනවා ඔයාලට මේ ටික හොඳින්ම පැහැදිලි වෙන්නේ නැති අපි සම්භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක නරඹන අතරතුර වීඩියෝ එක පෝස්ට් කරලා මේ නෝට් එක අනිවාර්යෙන්ම ඔයාගේ නෝට් පොතට එකතු කරගන්න. ඒ වගේම ඒක ප්‍රැක්ටිකලි ඔයා ඒක day to day life ඔයා එදිනදා ජීවිතයේදී ඒක අනිවාර්යෙන්ම භාවිතා කරන්න. කියන්නේ ඔයාලට මේ වගේ sentences ඕනම වෙලාවක අහුවෙන්න පුළුවන්. ඒක coffee shop එකකදී, එක්ක යාළුවෙක් ඉඳිද්දී, ඒ වගේ එක්ක ස්කූල් එකේදී ඕනම අවස්ථාවක මේ වගේ sentences හම්බෙන්න පුළුවන් නේද? එතකොට ඔයාලට සමහර වෙලාවට හිතා ගන්න බෑ some කොහොමද භාවිතා කරන්නේ, any කොහොමද අපි භාවිතා කරන්නේ කියලා. ඔන්න දැන් අද ඉඳලා මේක අමතක වෙන්න බෑ. ඔයාලට තේරෙනවා some භාවිතා කරන්න පුළුවන් අවස්ථාවල තියෙනවා මෙන්න මේ වගේ ගණනාවක්. මෙන්න මෙවැනි අවස්ථාවල තමයි අපි එහෙනම් some භාවිතා කරන්න ඕන. right. දැන් අපි මේ කතා කරේ some ගැනනේ. ඒත් අපි any ගැනත් ඒක මේ අවස්ථාවෙම ඉගෙන ගන්න ඕන. එතකොට තමයි අපිට මේ දෙක අතර තියෙන different එක. ඒ කියන්නේ වෙනස හොඳින්ම
වටහා ගැනීමේ හැකියාව ලැබෙන්නේ. right. බලන්නකෝ. I don't want to know any information about this book. මට ඕනේ නැහැ කිසිවක් දැනගන්න මේ පොත ගැන තොරතුරු. මට මේ පොත ගැන කිසිම තොරතුරක් දැනගන්න අවශ්‍ය නැහැ. එහෙනම් මොකද්ද? negative form. අපිට නැහැ කියන අර්ථයෙන් ඕනම වාක්‍යයක් ඉදිරිපත් කරන්න මොකද්ද එහෙනම් භාවිතා කරන්න පුළුවන්? any. මොකද්ද? any. negative form. නෑ කියන අර්ථයෙන් මොනවද දෙයක් අපිට ප්‍රකාශ කරන්න ඕන නම් අපි භාවිතා කරන්නේ any. ඔන්න අමතක කරන්න එපා. right? බලන්නකෝ මේ වාක්‍ය. I don't want to know any information about this book. මට මේ පොත ගැන කිසිම දෙයක් දැනගන්න ඕනේ නැහැ. any කිසි දෙයක් ඕනේ නැහැ. නේද? right. ඒ වගේම any භාවිතා කරන්න පුළුවන් තවත් අවස්ථාවක් තියෙනවා. මොකද්ද? question. අපි මොනවා හරි ප්‍රශ්නයක් අහද්දී අපිට any භාවිතා කරන්න හැකියාව තියෙනවා. මොන වගේ ප්‍රශ්නද? අපිට ඕන තරම් ප්‍රශ්න ඇති වෙනවනේ. අපි ඒ වෙලාවට අහන්න භාවිතා කරන්න පුළුවන් any. බලමුකෝ මොනවද ඒ කියලා. Do you have any children? ඔයාලට ළමයි ඉන්නවද? එහෙම නැත්නම් අහන්න පුළුවන් Do you have any books? ඔයාලගේ මොන හරි පොත් තියෙනවද? ඒ වගේ තව මොනවද අහන්න පුළුවන් අපිට? Do you have any pens? ඔයාලඟ pen තියෙනවද? තව ඒ වගේ example එක. Do you have any අපි හිතමු do you have any red pens? ඔයාගාව රතු pen තියෙනවද? ඔන්න ඔය විදිහට අපිට question එකක්. මොකද්ද? question එකක් මේ ප්‍රශ්නයක් අහද්දී අපිට මොකද්ද භාවිතා කරන්න පුළුවන්? any. ප්‍රශ්නයක් අහද්දී අපිට any භාවිතා කිරීමේ හැකියාව තියෙනවා නේද? right. now දැන් ආයෙ පාරක් මම ඔයාලට මේ ටික ආවර්ජනය කරනවා මතක් කරනවා. අපි අද ඉගෙන ගන්න ආවේ some සහ any අතර තියෙන different එක නේද? some සහ any. කොහොමද අපි මේ දෙකේ වෙනස්කම්? කොහොමද අපි මේක භාවිතා කරන්නේ කියලා තමයි මේ lesson එකෙන් මම ඔයාලට උගන්වන්න ලෑස්ති වෙන්නේ. right. ඉතින් මෙතන මම points වශයෙන් ඔයාලට දාලා දුන්නා. ඉතින් ඔයාලට තියෙන්නේ දැන් මේක හොඳට practice කරන්න. practice කරන තරමට තමයි ඔයාලට මේක හොඳින්ම අවබෝධ කරගන්න හැකියාව තියෙන්නේ. මම මේ කියලා දෙන දේවල් එක්කම ඔයාගේ day to day life එකට, කියන්නේ එදිනදා ජීවිතේදී ඔයා කතා කරන වෙලාවට ඔයාට මේ වචන අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වෙලාවට ඔයා මේවා apply කරලා කතා කරන්න. එතකොට ඔයාට මේක නිකම්ම ඉබේම practice වෙනවා. so අපි බලමු ආයෙ එකපාරක්. some කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් මොන අවස්ථාවකද මම කිව්වා ඔයාලට? positive form. මොනවා හරි අපිට yes positive අපි කැමති දෙයක් ලැබෙන අවස්ථාවක positive. and uncountable noun. ගණන් කළ නොහැකි නාමපද සමගි නේද? ඉතින් මොනවද මේ පළවෙනි sentence එකේ අපි ගත්තේ කොහොමද? some සහ information නේ. එතකොට දැන් information කියන්නේ uncountable noun එකක්. අපිට ගණන් කරන්න බැරි නාමපදයක් නේද? and offering. when we offering something. අපි කවුරු හරි කෙනෙක්ට මොනවා හරි දෙයක් offer කරනවා නම් අපි කවුරු හරි කෙනෙක්ට මොනවා හරි දෙයක් offer කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම some කියන පදය භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් මොකක්ද එතෙන්දී අපි ගත්ත sentence එක? Would you like some tea? ඔයාලට තේ ඕනද? ඔයාලට තේ එකක් ඕනද? එහෙම නැත්නම් අහන්න පුළුවන් Would you like some coffee? ඔයාලට coffee එකක් ඕනද? එහෙමත් නැත්නම් Would you like some water? ඔයාලට වතුර ටිකක් ඕනද? ඔන්න ඔය විදිය ඔයාලට මොනවා හරි දෙයක් අපි offer කරන්න. Would you like some books? ඔයාලට පොත් ටිකක් ඕනද? අන්න ඒ වගේ අපිට ඕනම දේ අවස්ථාවක offering අපි මොනවා හරි දෙයක් offer කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම මොකද්ද භාවිතා කරන්න පුළුවන්? some කියන පදේ. right. next point බලන්නකෝ. asking for something. ඒ කියන්නේ මොකද්ද? අපි මොනවා හරි දෙයක් තව කෙනෙක්ගෙන් අහන වෙලාවක අපිට some කියන පදය භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. right. බලන්නකෝ. could you have some sugar? ඔයාලගේ සීනි ටිකක් තියෙනවද? could you have some sugar? එහෙම නැත්නම් අහන්න පුළුවන් could you have some salt? ඔයාලගේ ලුණු ටිකක් තියෙනවද? ඉතින් sugar salt කියන්නේ අපිට uncountable noun. ගණන් කරන්න බැරි නාම පද නේද? right. and next one suggesting something. මොනවා හරි අපි යෝජනාවක් ඉදිරිපත් කරද්දි කෙනෙක්ට අපිට අන්න එවැනි අවස්ථාවලත් මොකද්ද භාවිතා කරන්න පුළුවන්? some කියන පදය. හරි බලන්නකෝ example එකක්.
Why don't you give her some advice? ඇයි ඔයා ඇයට අවවාද දෙන්නේ නැත්තේ? Why don't you give her advice? ඇයි ඔයාට අවවාද දෙන්නේ නැත්තේ? කියලා අපිට යෝජනාවක් ඉදිරිපත් කරන්න පුළුවන් කවුරු හරි වැරද්දක් කරපු වෙලාවක. නේද? And අපි ඊට පස්සේ බැලුවේ any භාවිතා කරන අවස්ථාවනේ. මම කිව්වා negative form ඒ වගේම question form. negative form එකේදී මොකද හදපු sentence එක? I don't want to know any information about this book. මට මේ පොත ගැන කිසිම තොරතුරක් දැනගන්න අවශ්‍ය නැහැ. ඒක negative. නැති යන අර්ථයනේ නේද? And next one. Do you have any children? ඔයාට ළමයි ඉන්නවද? එහෙම නැත්නම් අහන්න පුළුවන්. Do you have any books? ඔයාලගේ පොත් තියෙනවද? Do you have any red pens? ඔයාගාව රතු පෑන් තියෙනවද? ඒව මොනවද එහෙනම්? Question form. අපි ප්‍රශ්නයක් අහන විදිය. ඉතින් ඔයාලට දැන් තේරෙනවා මේ some සහ any කොහොමද භාවිතා කරන්න කියලා නිවැරදිව. කියන්නේ මේ දෙකේ අපි different එක අනිවාර්යෙන් දැනගන්න ඕනේ. ඉතින් මම හිතනවා අද මේ පාඩමෙන් ඔයා මෙන්න මේ some සහ any කොහොමද අපි භාවිතා කරන්නේ සහ මේ දෙක අතර තියෙන difference එක මොකක්ද කියලා අඳුර ගන්න ඇති කියලා. ඉතින් මම හිතනවා මේ වගේම මේ පාඩම ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඔයා මේ වීඩියෝ එක share කරන්න, ඒ වගේම like එකක් දාන්න, comment කරන්න. ඔයාලට තව මොනවා හරි ගැටලු ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාලා අහන්න. ඒ වගේම තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න ඉස්සරහට ඔයාට වාගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න. ඉතින් අපි ඊළඟ දවසේ අලුත් lesson එකකින් හම්බෙමු. And thank you all of you and wish you all the best.